දැනට කතා කරලා තියෙන පූර්ණ තරංග ඍජුකරණය සඳහා දැනට කතා කරලා තියෙන පූර්ණ තරංග ඍජුකරණය සඳහා ඩයෝඩ හතරක් යොදා ගන්නවා. ඩයෝඩ හතරක් යොදා ගන්න තමයි පූර්ණ තරංග ඍජුකරණය සිද්ධ කරන්නේ. අර්ධ තරංග ඍජුකරණය සිදු කරේ එක ඩයෝඩයක් යොදා ගන්න. එතකොට අතන හතරක් යොදා ගත්තට පරිපථයට පූර්ණ තරංග ඍජුකරණයේදී ඩයෝඩ හතරක් යොදා ගතට මතක ඇති. එතන ඩයෝඩ දෙකක් හරහා විතරයි එක් ගමන් පථයකට යන්නේ. ඒ කියන්නේ ඩයෝඩ දෙකක් තිබ්බහම ප්‍රමාණ. ඩයෝඩ දෙකක් තිබ්බොත් ප්‍රමාණවත් වෙන්න පුළුවන්. අපිට ඩයෝඩ හතරක් නැති අවස්ථාවක ඩයෝඩ දෙකකින් පූර්ණ තරංග ඍජුකරණයක් ඇති කරගන්න අවස්ථාවක් අඳින්නවත් කිව්වොත් ඒකත් කරන්න පුළුවන්. පූර්ණ තරංග ඍජුකරණයක් කියලා කියන්නේ තරංගයේ ධන විදිහට ආවත් ඍණ විදිහට ආවත් අපි යොදා ගන්න බාරය හරහා ඩයෝඩේ බාරය හරහා යන ධාරාව එකම දිශාවට ගමන් කරනවා. හරි. එතකොට ලියන්නේ මෙහෙම එකක්. ඉතින් අවදාන බලමු. මෙහෙම එකක්. තරවදා ලියන්න පහත දැක්වෙන ආකාරයට පහත දැක්වෙන ආකාරයට පහත දැක්වෙන ආකාරයට ඩයෝඩ දෙක පහත දැක්වෙන ආකාරයට ඩයෝඩ දෙක පහත දැක්වෙන ආකාරයට ඩයෝඩ දෙකක් යොදාගෙන ඩයෝඩ දෙකක් යොදාගෙන සැපයම් වෝල්ටේ තාවේ නර්දයක් එතන පොඩි වෙනසක් තියෙනවා. සැපයම් වෝල්ටේ තාවේ නර්දයක් සැපයම් වෝල්ටේ තාවේ නර්දයක් පූර්ණ තරංග ඍජුකරණයකට පූර්ණ තරංග ඍජුකරණයකට වාජනය කළ හැකිය භාගය ඉන්නේ කොමන වේ. දවල් මෙහෙම එකක්. දෙන ලබා දෙන තැනම 240ක් වෝල්ටේජ් එක පරිණාමකේ හරහා විඳනවා. පරිණාමකේ දඟරේ කොටසක් අඩු වෙනකොට විභවන්තරය අඩු වෙනවා. ඒ කියන්නේ මෙතන තියෙනවා කියලා හිතනවා 12 වෝල්ට් එකක්. ඒ කියන්නේ 12 වෝල්ට් එකක්. දැන් එතකොට ඒ වෙලාවේදී මෙතන ඩයෝඩයක් සම්බන්ධ කරලා මේ පැතුම් ඩයෝඩයක් සම්බන්ධ කරලා පරිපථය වෙනස් කිරීම කරන්න මුදින් හැබැයි අර්ධයක් ගන්න පුළුවන් සම්පූර්ණ හරියට බෑ. ඒ කියන්නේ මේකේ හරි වැද්දට අපි දුන්නොත් එහෙම හරි වැද්දට දුන්නොත් එහෙම මෙහෙමයි ඉන්නේ. මේ අතර විද්වන්තරය හයක් වෙන විදිහ තමයි මේ වැඩි කරන්නේ. මේ අතර විද්වන්තරය හයක් වෙන විදිහට එතකොට මේ හය කියන්නේ මේ මේ වැද්ද සම්බන්ධ කරගෙන එක රූපගත වුණොත් නම් හොඳයි වගේ නේ. ඒ කියන්නේ ඒක නෑ මේ කරමු රූපගත කරන්නේ නැතුව
මේ විදිහට යද්දී මෙතන ලැබෙන්නේ එතකොට මෙතන 241ක් දෙනවා. ඒක නම් මොනවා මෙහෙම ගන්න පුළුවන්. මෙතන තරංගයේ විදිහට තියෙන්නේ වෝල්ටේජ් එක 240ක්. මෙතනදී 240ක්. ඒකෙන් මෙතන ලැබෙන්නේ 12. මේකෙන් ලැබෙන 12. එතකොට මේ ආරය තරහ ලැබෙන්නේ පූර්ණ තරංග විධිකරණයක් සිද්ධ වෙන නිසා. ඔය විදිහට ආවොත් එහෙම මෙතන තියන අගය මේකෙන් අර්ධයන් ඍජු කරගෙන ඉඳනවා කියන්නේ මේ ලැබෙන එකෙන් අර්ධයක්. ඒ කියන්නේ 12 බෙදීම 2යි. ඒකෙන් තව අඩු කරන්න ඕන එක් වටයකට යන ප්‍රමාණයක්. එක් වටයකට යන ප්‍රමාණයක් අඩු කරන්න ඕන. මම මේක පොඩ්ඩක් දැන් කියනවා. මෙන්න මෙහෙම ගමු. මෙතන මේ ධන අවස්ථාව තිබුණොත් මේ පැත්තෙන් යන ධාරාව එන්නේ යනවා. ඒ යන ධාරාව මෙතනින් මේ පැත්තට එන්න බලනවා මෙහෙම නැහැ. මොකද මේක පොත නැගුවොත්. ඒ නිසා මේ ධනෙ මේ හරහා යන එක මේ පැත්තට යනවා. ඒ කියන්නේ මම ලකුණු කරනවා. මෙතන යන ධාරාව මේ පැත්තට. එතකොට මේ ආරේ ධාරා ධාරා පල්ලෙහාට ආවේ. ඔන්න ඔය විදිහට යනවා. ඊට පස්සේ ඒ එතන නමුණාට පස්සේ මෙතන දානකොත් එහෙම මේ පැත්තට ධාරා යනවා. මේ ධාරාව කියන මෙතේ මෙහෙට එන්නේ නැහැ මේ පැත්තට යනවා. ඒතර ආරයන් හරහා ওই ධාරාව එකම දිශාවට යනවා. ඔන්න තමයි දෙන්නේ. හරි. එතකොට එක පාරකට පාරක් යනකොට සෙට් වෙන්නේ එකඩයි වලයි. ඒ නිසා ඒ පාර එක අවස්ථාවක් දැන් එකඩ වලේ ඉන්න තැන අඩු වෙන්නේ. ඒක කාගේ ලසම හතක්. ඒ කියන්නේ මෙතන තියෙන වෝල්ටේජ් එක හරි කොටතු 5.3. 5.3 මොන විදිහට ගන්න පුළුවන්. අර තාම ගන්නතර දා නියන් බෙදෙ වෙන්නේ නැති. අර LED වල ප්‍රකාශයේ මොහොතකට ඩයෝඩ්. ආලෝක මොහොතකට ඩයෝඩ් වල යාකන් යන බෙදෙ වෙන්නේ දැන් පොඩ්ඩක් දා ගන්න යනගේ විභවාන්තරය 2.5යි. ආලෝක මොහොතකට ඩයෝඩ් වල විභවාන්තරය 2.5යි වෝල්ට්. සාමාන්‍ය ගමන් කරන ධාරාව මිලියම්පියර 10ක්. 10ක් මිලියම්පියර 25ක් අතර. එකමන් ඉල්ලුවේ නැහැ වගේ. ආලෝක මොහොතකට ඩයෝඩ් වල. විද්‍යුත්තරයේ තියෙන දශම sorry 2.5ක් වගේ. විද්‍යුත්තරයේ 2.5යි. ධාරා මිලියම්පියර 10යි ඉඳන් මිලියම්පියර් 5ව දක්වා නෝකත් දෙල් දී තරහ අතර තියා ගන්න. ඊට පස්සේ
21 වගේ හදන්න පුළුවන් අර කලින් හදපුවා වගේ තියෙන්නේ හදන්න 22 root එකේ 22 ගන්න බලන්න 22 මේ පරිපථය දක්වා ඇති රෝචක ඩයෝඩය LED ප්‍රමත තත්වයෙන් දැල්වීමට එය හරහා වෝල්ට් 2.5ක විභවාන්තරයක් යටතේ එතුළින් මිලියම්පියර් 15ක ධාරාවක් ගෙරිය යුතුය. බෝඩිය තව 10 වෝල්ට් වන බැටරියක් මගින් LED ප්‍රමද තත්ත්වයෙන් දල්වා ගැනීමට ආර් සඳහා තිබිය යුතු අගය සොයන් වැටිය අභ්‍යන්තර ප්‍රතිරෝධය නොසලකා හරින්න කියලා කියනවා. එතකොට විභවාන්තරය 10යි. ඉතින් ධාර ප්‍රතිරෝධය තියෙනවා. හරි. එතකොට LED එක සඳහා 2.5 වෝල්ට් 15 මිලියම්පියර් තියෙනවා. 15 මිලියම්පියර් තියෙනවා. බොටේ 10ක් වන බැටරියක් මගේ LED ප්‍රමත තත්ත්වයෙන් දල්වා ගැනීමට R සඳහා තිබිය යුතු වගේ. ආර් සඳහා තිබිය යුතු වගේ කියන්නේ මෙතන 10ක් නම් මේ ආරහා තියෙන්න ඕනේ ඒ අවස්ථාවේ පරිණ අවස්ථාවේ තියෙන්න ඕන ආර් ආරහා විභව වෙන්න ඕන ප්‍රමත සත්‍යයෙන් දැරීම මේ ආරහා 2.5ක් විතරයි දෙන්නේ මේ ආරහා 2.5ක් විතරයි දෙන්නේ එයාහරා 2.5ක් නම් දෙන්නේ ප්‍රමතත්වයෙන් දල්වද්දී ආරහා විභව වෙන්න ඕනේ. එහෙනම් 10 2.5ක් අඩු කරලා ඒ කියන්නේ 4.5ක් වෝල්ට්. එතන එතන යන ධාරාව ඇම්පියර් 15යි. ඇම්පියර් 15යි. ඒ නිසා V සමානයි LR දානවා. V වලට 4.5යි. I කියන්නේ 15 වැඩි කියන 10 වෙන තුනක්. R කියන්නේ R යන බවන R සමානයි මෙතන යන 4.5 10 එනකොට මේ පැත්තේ 10 13යි ඒ කියන්නේ 4.5 වැඩි කියන 10 13යි 2 15 එතකොට වෙනවා 15 වෙනවා 4.5ට නැත්නම් 7.5 15 ඒ කියන්නේ ආර් සමානයි 500 යෝ ආර් සමානයි 500 යෝ ඊළඟට දෙවෙනි එක මෙහෙට තන LED වෙනුවට සමාන්තරගතව සම්බන්ධිත LED පහක් යොදා ගන්න ලැබුවේ නම් ඒවා ප්‍රමතාවයෙන් දැරීම සිදු වෙනවා. ආර්ය අගේ කොහොමද? එම ප්‍රතිරෝධයේ අවශ්‍යමත අගේ කොහොමද කියේද? හරි. මෙතන LED පහ සමාන්තරව සම්බන්ධ කරනවා. LED පහ සමාන්තරව සම්බන්ධ කරනවා.
ලිපි පහක් සමාන්තර කරලා සම්බන්ධ කරලා මේ අතර තියෙන විද්වන්ත වෙන 2.5යි. එතකොට මේ හැම එකක් කරාම ප්‍රවත තාක්ෂණ දැදෙන යන්න ඕන 1.5 මිලියම්පියර්. සරි. ඇම්පියර් මිලියම්පියර් 15. ඒ කියන්නේ මෙතන මෙහෙට එනකොට මිලියම්පියර් 15 වැඩි කින් 5. හරි. ඒ කියන්නේ මොකද්ද? දැන් මෙන්න මේ ඩයෝඩේ වෙනුවට මේ ඩයෝඩේ වෙනුවට අපි මේ සෙට් එක මෙතන දැම්මොත් ඒ සෙට් එකේ විභවන්තරයේ 2.5ක් වෙනවන. හැබැයි මේ ඉන්න ධාරාව සමාන මේවා ගන්න යන්න ඕන. ඒ නිසා ඒ හැම එකකින්ම මිලියම්පියර් 15ක ධාරාවක් ගන්න ඕන නිසා මෙතන එන්න ඕන මිලියම්පියර් 15 වැඩි කින් 5ක් ඒ කියන්නේ 65ක් වෙන්න ඕන. එහෙම වුණොත් ඒ වෙලාවේ එතන වෙන ප්‍රතිරෝධය R ලගියන්නේ. ඒක මේ සමාන අයියාසා විවලකි වෙනසක් එන්නේ 4.5යි. අයි කියන්නේ 75 මිලියන් කියලා. ඒක ගාය යාර ගත කියන ආ සමානයි. 4.5 වැඩි කියන 10යි වෙනස්කම මේ පැත්තේ 13ක් වෙනවා. 75 දෙකනවා. 4.5 මිලියන් 75 කියන්නේ. ප්‍රතිරෝධයම් කියන්නේ. ඒ වෙලාවේ දහනවා. මේ ප්‍රතිරෝධයේ අවශ්‍යම තත්ත්වය දැනෙන. පහ වැඩි කිරීම 10 3 වර්ගය ආර් කියන්නේ 100ක්. ආර් කියන්නේ 100ක්. මොකද කළ උත්තරේ තාර. ඊළඟට මේ පරිපථයේ 5 වෝල්ට් ස්ථාර ප්‍රතිදානයක් ලබා දෙන සරල වෝල්ටීයතා යාමක පරිපථයක් බවට පත්කර ගැනීම සඳහා කලයේ වෙනස්කම් පහක් දැක්වෙන පරිපථ සටහනක් තිබේ. වෙනස්කම් දැක්වෙන පරිපථ සටහනක් තිබේ. ප්‍රතිදානය ලබා ගන්න අතර A හා B යනුවෙන් දක්වන්න. මේ පරිපථයේ 5 වෝල්ට් ස්ථාවර ප්‍රතිදානයක් ලබා දෙන සරල වෝල්ටීයතා යාමක පරිපථයක් බවට සරල වෝල්ටීයතා යාමක පරිපථයක් බවට පත් කර ගැනීම සඳහා කළ යුතු වෙනස්කම් දෙකෙන පරිපථ සටහන. එතකොට වෝල්ට් 5ක් ලබා ගන්න නම් මෙහෙම දෙයක් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේ ආහාරහා XY කියලා ගත්තොත් මෙතනින් විභවයේ 5ක් ලැබෙන විදිහට ගත්තොත් දැන් තියෙන 8.5ක් එක LED එකක් සම්බන්ධ කරලා මේ විදිහට නම් අපිට මෙතනට තව ඕන LED දෙකක් දාන්න පුළුවන්. LED දෙකක් දානවා තේන් ගන්න. LED දෙකක් දානවා තේන් ගන්න. මම අනිත් LED වෙනවා. ඔන්නම ගන්න
එතකොට මොකද ඉතුරු ගණන් ටික නම් හදන්න පුළුවන් මේ වගේ නේ. සාමාන්‍ය ගණන් ආකාරම ටිකක් හදලා තියෙන්නේ. තව පේසුම් ටික තමයි තියෙන්නේ. පේසුම් ටික වල හදන්න පුළුවන් විදිහට ප්‍රශ්න බැරි වෙච්ච ප්‍රශ්නද? ගැටුම වල ලොකු අවුලක් නැහැ දැන්. අනිත් කැමරෙද? ඔය අරු විදිහම හදාගෙන යන්න පුළුවන්. ගැටුම් ටික පොත් එවන්න පුළුවන්. අනිත් ඒවා ලොකු ප්‍රශ්නයක් නැහැ. හරි. එනිසා එන අපි ඔතන කාර්යයට නවත්ත මොතේ ඊළඟ දවස් අපි ආසිත පටන් ගමු. හරි. එහෙනම් අද දෙවිය. හරි. එතකොට සරණයි.